උසස් පෙළ භෞතික විද්‍යාව ෆිසික්ස් 2026 27 සිසුන් සඳහා අපි අලුත් වැඩපිළිවෙලක් ආරම්භ කරනවා. මීට පෙර වසරවලත් අපි ප්‍රතිඵල විශිෂ්ට ලෙස අරන් දුන්නු යම් වැඩපිළිවෙලක් මේක. මෙවර ඒක අපි ඔන්ලයින් ලෙස ආරම්භ කරන්නයි දිවයින පුරා සිටින සිසුන්ගේ ඉල්ලීම් මත සහ දෙමව්පියන්ගේ ඉල්ලීම් මත තමයි අපි මෙම වැඩපිළිවෙල ආරම්භ කරන්නේ. මොකද්ද? ආසාවෙන් ගණන් හදමු කියන පන්ති මාලාව. මෙම පන්ති මාලාවෙන් සිදු කෙරෙන්නේ ඔබ ඉගෙන ගන්නා විෂය සිද්ධාන්ත තියරි වලින් නිර්මාණ වෙච්චි ගැටලු ගණන් හදන්න විතරක් වෙන් වෙච්චි පාඨමාලාවක් මේක. එතකොට දැන් ඔබ ඉගෙන ගත්තට විෂය සිද්ධාන්ත අපි දන්නවා ගොඩක් ගණන් හදන්න ඕනම තියරි ගුරුවරයෙකුට කාල සීමාව ඉතා අඩුයි පන්ති සිදු කරන කාල සීමාව තුළ. උදාහරණ කිහිපයක් තමයි පන්තිවල ඕනම පන්තියක හදන්න අවකාශ තියෙන්නේ. මෙම පාඨමාලා විශේෂත්වය තමයි අපි ඔබ ඉගෙන ගන්නා සිද්ධාන්ත මෙනෙහි කරමින් ඒ ආශ්‍රිත සරල ගැටලුවේ සිට එන්න පුළුවන් විභාග මට්ටම දක්වා එන්න පුළුවන් උපරිම පරාසයක විහිදුණු ගැටලු අපි මේ පන්තිය තුළදී සාකච්ඡා කරනවා. එතකොට ඒක තමයි මේ පාඨමාලාවේ අරමුණ. මේක 2026 සහ 2027 විභාගය ලියන අය ඉලක්ක කොට ගනිමින් ඔන්ලයින් ලෙස පවත්වන පාඨමාලාවක්. එතකොට මේ සඳහා ඔබට අපගේම නිර්මාණාත්මක ටියුට්ස් ගණන් මේ වෙත ඔබ වෙත දීලා ඒවා තමයි පන්තිය තුළදී පැහැදිලි කරමින් සාකච්ඡා කරන්නේ. මේ පන්තිය පවත්වන්නේ රාත්‍රී කාලේ රාත්‍රී 8:11 ලෙස. පැය 3ක් මුලදී අපි පටන් ගන්නවා. ඒතර මේ සඳහා ඔබටත් ඔබට හදාගන්න අවශ්‍ය ඔබට නොතේරෙන ගැටලු තියෙනවා නම් ඒ සඳහා අපි ඉදිරියට දෙනවා වෙනම ටෙලිග්‍රෑම් චැනල් එකක්, ගෲප් එකක්. ඒකට එකතු කරන්න පුළුවන්. එතකොට ඒවත් අපි මේ පාඨමාලාව සඳහා මේ පන්තිය තුලදී සාකච්ඡා කරනවා. එතකොට මේකේ විශේෂත්වය තමයි ඔබට ගණන් හදන්න නැත්නම් ගැටලු විසඳන්න මැනවින් පුරුදු පුහුණු කරන පාඨමාලාවක්. මේකෙන් කරන්නේ ඔබ සිද්ධාන්ත දැන සිටියත් ඔබ දන්නවා විශාල පරාසයක් ගණන් හදන්න අවකාශ ගුරුවරුන්ට නොමැති නිසා එහි අඩුපාඩුවක් විශාල ලෙස මේ භෞතික විද්‍යා විෂය තුල අපි දැක්කා. අපි අවුරුදු 20ක් විතර පළපුරුද්ද තියෙන ගුරුවරු විදිහට මේක අපි මැනවින් දැක්කා. එම නිසා මෙම පාඨමාලාවට ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. පොඩි කාල සීමාවක් තුළ තමයි අපි මේක සිසුන් බඳවා ගැනීමක් සිදු කරන්නේ. එම නිසා මම පහත දානවා WhatsApp අංකයක්. ඒ අංකයෙන් ඔබට වැඩි තොරතුරු සහ මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබගේ නම සහ පාසල එම අංකයට WhatsApp කරන්න. ඒකට මම ලින්ක් එකක් පහළින් දාන්නම්. ඊට පස්සේ පාඨමාලාවේ සම්පූර්ණ විස්තර ඉදිරි සතියේ අපි මේක ආරම්භ කරනවා. ඒ සම්බන්ධ වැඩිදුර ඔබට තොරතුරු ගන්න පුළුවන්. අපි ඇත්තටම කරන්නේ විභාග මට්ටමටම ඔබ ඔසවා තබන පාඨමාලාවක්. එතකොට ඔබට පුළුවන් මේකෙන් යම් විෂය සිද්ධාන්තයක් ඔබගේ ගුරුවරයා, තියරි ගුරුවරයා කළ පසු එහි ට අදාළ සංකීර්ණ ගැටලු සරලකයේ සිට ලොකු පරාසයක අපි විසඳනවා. පැහැදිලි කරමින් මේ පන්තියේ කරනවා. ඒක ඉතා ඔබට වැදගත් වෙයි. එම නිසා මේ සම්බන්ධව වැඩි විස්තර සහ පාඨමාලා ඇතුළත් වෙන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් පහත WhatsApp අංකයට ඒ බව ඔබ වහාම දන්වන්න. ඉදිරි සතිය අපි මේ 2026 පන්තියක් වෙනමත් 2027 සිසුන් සඳහා පාඨමාලා වෙනමත් අපි ආරම්භ කරන්න කටයුතු යොදනවා.